තරුණ දෙදරු මවක් සියලු රෙදි ඇඳ මතට තමා ඇයද හිඳ පෙට්‍රල් දමා ගිනි තබාගෙන සිදුවී නසා ගැනීමේ සිද්ධියක් කොළඹ නාගරික හදිසි මරණ පරීක්ෂණ උසාවියේ පැවති සාක්ෂි විභාගික තියානාවරණයේ වී තිබෙනවා. මෙලෙස දිවි නසාගෙන ඇත්තේ සඳලංකාව ලන්සියාගොඩල්ල පදිංචිව සිටි දල්ලු ගමගේ නිරුචා චතුරාන් ප්‍රනාන්දු නමැති කාන්තාවක් බවයි වාර්තා වන්නේ. මේ සම්බන්ධ මරණ පරීක්ෂණය කොළඹ නාගරික අතිරේක හදිසි මරණ පරීක්ෂක ඉරේෂා දේශානි සමරවීර මහත්මිය හමුවේ පැවති අතර එහිදී සාක්ෂි දුන් මියගිය කාන්තාවගේ සැමියා වන ලංකාහලුගේ රුවන් කුමාර ප්‍රනාන්දු නමැති 36 හැවිරිදි පුද්ගලයා පවසා තිබෙනවා. 36 හැවිරිදි පුද්ගලයා මෙසේ පවසා තිබෙනවා. මියක සිටින්නේ මාගේ බිරිඳයි. විවාහෙන් අපිට දරුවන් දෙදෙනෙක් සිටිනවා. එක දරුවෙක් තාම මොන්ටිසෝරි යනවා. මගේ බිරිඳත් මමත් සතුටෙන් හිටියා. හැමදාම මම උදේට වැඩට යන්න කලින් නැගිටලා ඒ රටේ ඉඳලා බිරිඳට වීඩියෝ කෝල් එකක් අරගෙන කතා කරනවා. එයා උදේ උයන ගමන් මාත් එක්ක කතා කරනවා. නමුත් දැන් දවස් දෙක තුනක සිට ඇයගේ අමුත්තක් මම දැක්කා. ඒ නිසා මම ඇයගේ සහෝදරයාට කතා කරලා කීවා පොඩ්ඩක් බලන්න කියලා. මට තේරුණා ඇය ඉන්න මානසික තත්ත්වය හොඳ නැහැ කියලා. පසුව ඇය මට කීවා මොන්ටිසෝරියේ ප්‍රධාන ගුරුවරිය දෙමාපි රැස්වීමේදී සියලු දෙනා ඉස්සරහත් ඇගේ නම ප්‍රකාශ කර මොන්ටිසෝරියේ එන තවත් දරියෙකුගේ තාත්තා කෙනෙක් එක්ක සම්බන්ධයක් තිබෙනවා කියලා. එවැනි දේවල් නවත්තන්න කියලා ඇය ප්‍රසිද්ධියාවාද කර තිබුණා. ඇය ගොඩක් හිතේ අමාරුවෙන් හිටියේ. මම පසුව ඇයට කෝල් කර ඇයව සැනසුවා. පසුව මා එසේ කිව් මොන්ටිසෝරි ගුරුවරියට කෝල් එකක් අරගෙන කිව්වා මගේ නෝනා එහෙම සම්බන්ධයක් පවත්වන කෙනෙක් නෙමෙයි කියලා. ඒත් ඒ ගුරුවරිය හැමතැනම මගේ නෝනට විරුද්ධව කතා කරලා තිබුණා. එම කතාවට අදාළ තැනත්තාගෙන් බින්ද තමයි මොන්ටිසෝරි ටීචර්ට ඇයගේ සැමියත් එක්ක මාගේ බින්ද සම්බන්ධයක් තියෙනවා කියලා කියන්නේ. පසුව මට ඇය සහෝදරයාට කතා කරලා කිව්වා ඇයගේ හැසිරීම එන්නේ එන්නම වෙනස් වන බවත් දරුවන් දෙදෙනා ඔහු ළඟට ගත් බවත් වහාම ලංකාවට එන ලෙස සත්තාන් වා සිටියා. මම දෙසැම්බර් 3 වෙනිදා රාත්‍රී ලංකාවට එන විට ඇය සියලුම රෙදි ඇඳ උඩ දමාගෙන ගිනි තබාගෙන දරුණු ලෙස පිලිස්සුම් තුවාල ලබා සිටියදී මීගමු රෝහලට ඇතුළත් කළා. අනතුරුව ඇයව එම රෝහලින් කොළඹ ජාතික රෝහලට මාලු කරනු ලැබුවා. එම රෝහලේ ඇය ප්‍රතිකාර ලැබීම සිටියදී 14 වෙනිදා 10:40ට ඇය මිය ගියා. මෙහිදී මියගිය ඇයගේ මස්සිනාවට ලංකාහලුගේ ශාන්ත රොබින් ප්‍රනාන්දු මහතා සාක්ෂි ලබා දී තිබුණා. දිනපතා අලුත්ම පුවත් දැනගැනීමට පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුවෙබුවොත් අපි වීඩියෝවක් දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්.